ආයුබෝවන් කියලා පිළිගන්නවා ඊමනියස් YouTube channel එකට. ඉතින් යාළුවනේ ඔන්න මම අද අරගෙන ආවේ ඔයාලට YouTube video බලලා මයික්‍රෝ ටාස්ක් කම්ප්ලීට් කරලා මුදල් earn කරන්න පුළුවන් සයිට් එකක් අරගෙන. ඉතින් යාළුවනේ මේ සයිට් එකේ නම තමයි Jump Task. ඉතින් යාළුවනේ මේ සයිට් එක ගැන අපි පොඩ්ඩක් බලලා ඉමු. ඉතින් යාළුවනේ මේ සයිට් එකට Trustpilot එකේ 4.7 රේටින්ග්ස් තියෙනවා. ඉතින් යාළුවනේ මේක වෙරිෆයිඩ් කම්පැනි එකක්. ඉතින් යාළුවනේ මේ ගොඩක් හොඳ සයිට් එකක්. ඉතින් ඒ වගේම යාළුවනේ ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell button එක all දාලා තියාගන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ දාපු ගමන් ඔයාලා ළඟටම එන්න යන්න පුළුවන්. හරි යාළුවනේ එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ සයිට් එක මුදල් earn කරන්න කියලා. හරි යාළුවනේ මේ සයිට් එකට එන ලින්ක් එක මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ හෝ කමෙන්ට් සෙක්ෂන් එකේ මං දාලා තියෙනවා. ඒකෙන් ඔයාලට මේ සයිට් එකට එන්න පුළුවන්. එහෙම නැත්නම් යාළුවනේ ඔයාලා ගාව තියෙන බ්‍රවුසර් එකට ගිහිල්ලා ජම්ප් ටාස්ක් කියලා සර්ච් කරලා මේ සයිට් එකට එන්නත් පුළුවන්. හරි යාළුවනේ ඉතින් යාළුවනේ මේ සයිට් එකේ අපි වැඩ කරන්න නම් අපි මේකේ ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. ඒකට යාළුවනේ ඔයාලා මෙතන start earn now කියන තැන ටච් එකක් දෙන්න. එතන යාළුවනේ මේ sign up button එකක් තියෙනවා ඒක ටච් කරගන්න. එතන යාළුවනේ ඔයාලට Gmail එකක් දීලා මේකට sign up වෙන්න පුළුවන්. Facebook account එක දීලා sign up වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම මෙතන රෙකමන්ඩ් කරන්න යනවා මේ Gmail account එකක් දීලා මේකට sign up වෙන්න කියලා. ඉතින් යාළුවනේ මම දැන් මේක ටච් කරගන්න. ඒක ටච් කරගත්තාම ඔයාලා ගාව තියෙන Gmails ටික බලා ගන්න පුළුවන්. ඒකෙන් යාළුවනේ ඔයාලා මේවට යූස් කරන Gmail එක සිලෙක්ට් කරගන්න. හරි යාළුවනේ මේ විදිහට මම ඇකවුන්ට් එක ක්‍රියේට් වුණා. ඉතින් යාළුවනේ මෙතන earnings කියන තැන ඔයාලට බලන්න පුළුවන් 0 balance තියෙන්නේ. ඉතින් යාළුවනේ මම දැන් ඔයාලට කියලා දෙන්නම් මුලින්ම YouTube video බලලා කොහොමද මේකේ මුදල් earn කරන්න කියලා. ඒකට යාළුවනේ ඔයාලා මේ සයිට් එකේ පහළටම එන්න ඕනි. ඉතින් ආ පහළට එනකොට යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන යාළුවනේ තියෙනවා watch and earn කියලා ටැබ් එකක්. ඒක යාළුවනේ බලා ගන්න පුළුවන් මේ ගොඩක් YouTube videos තියෙනවා. ඉතින් මේ වීඩියෝස් බලනකොට අපිට මුදල් ගෙවනවා. ඉතින් යාළුවනේ මං දැන් මේ එක ටාස්ක් එකක් සිලෙක්ට් කරගන්නම්. හරි යාළුවනේ මේ විදිහට ටාස්ක් එක සිලෙක්ට් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ ටාස්ක් එක කම්ප්ලීට් කරන්න මෙයාලා ඉන්ට්‍රොඩක්ෂන් එකක් දීලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ෆස්ට් ස්ටෙප් එක විදිහට යාළුවනේ මෙතන මේ take the offer කියන එක ටච් කරගන්න කියනවා. ඉතින් යාළුවනේ ඒක ටච් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් YouTube එකෙන් මේක ලෝඩ් වෙනවා. හරි යාළුවනේ දෙවනි ස්ටෙප් එක විදිහට මෙයාලා කියලා තියෙන මේ කීවර්ඩ් එක ගිහලා YouTube එකේ සර්ච් කරන්න කියලා. ඉතින් මම දැන් මේක සර්ච් කරගන්නම්. ඉතින් යාළුවනේ තුන්වෙනි ස්ටෙප් එක විදිහට මෙයාලා කියලා තියෙන මෙන්න මේ ටයිටල් එක තියෙන YouTube video එක බලන්න කියලා. හරි යාළුවනේ මං මේ විදිහට මේ YouTube video එක හොයාගත්තා. ඉතින් යාළුවනේ හතරවෙනි ස්ටෙප් එක විදිහට මෙයාලා කියලා තියෙනවා යාළුවනේ මේ වීඩියෝ එක සාමාන්‍ය ස්පීඩ් එකෙන් බලන්න කියලා. ඒ වගේම යාළුවනේ මෙතන ලයික් එකක් දාන්න කියලා තියෙනවා මේ වීඩියෝ එකට. හරි යාළුවනේ ඒ දෙත් අපි කරගමු. ඉතින් යාළුවනේ හතරවෙනි ස්ටෙප් එකෙන් මෙයාලා කියලා තියෙනවා මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න එපා කියලා. ඊළඟට යාළුවනේ පස්වෙනි ස්ටෙප් එක විදිහට මේ වීඩියෝ එක බලලා වෙලා මෙයාලා වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ යාළුවනේ පහළට එනකොට යාළුවනේ මෙතන මෙයාලා ලින්ක් එකක් දාලා තියෙනවා කියනවා. ඉතින් ඒ ලින්ක් එක ටච් කරන්න කියනවා. ඉතින් යාළුවනේ ඔයාලට බලන්න ඕන මෙයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ පහළම තියෙන මේ ලින්ක් එකක් ඒක ටච් කරගත්තාම ජම්ප් ටාස්ක් සයිට් එකෙන්ම ආපහු ඕපන් වෙනවා. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි YouTube video බලලා මෙතන earn කරන්නේ. ඉතින් යාළුවනේ මේ විදිහට ටාස්ක් එක කම්ප්ලීට් වුණා. ඉතින් යාළුවනේ ඔයාලට බලන්න පුළුවන් my started task කියලා මෙතන වෙනම ටැබ් එකකට වැටිලා තියෙන යාළුවනේ අපි බලපු වීඩියෝ එක. ඉතින් යාළුවනේ ඔයාලා පැය 24ක් ඇතුළත මේකේ මුදල ඔයාලා මේ jump task account එකට ඇඩ් වෙනවා. හරි යාළුවනේ මම ඊළඟට කියන්නම් මේ quick task කියන ටැබ් එකේ තියෙන ටාස්ක් එක මොනවද කියලා. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Twitter එකේ පෝස්ට් කියවලත් ඔයාලට මෙතන මේ earn කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට බලන්න පුළුවන් මෙයාලා ඉන්ට්‍රොඩක්ෂන් එකක් දීලා තියෙනවා මේ දේ කරන්නේ කොහොමද කියලා. ඔයාලට ඩේලි මේවා අප්ඩේට් වෙනවා. ඉතින් මෙන්න මේවා කම්ප්ලීට් කරලා ඔයාලට මෙතන earn කරන්න පුළුවන්.. ඉතින් යාළුවනේ මම දැන් ඔයාලට කියන්නම් මෙතන අපිට earn වෙන්නේ jump කියන ටෝකන් එක. ඉතින් යාළුවනේ මේ ටෝකන් එක තමයි යාළුවනේ අපි withdraw කරන්න තියෙන්නේ. ඉතින් මම දැන් මේ ටෝකන් එක ගැන කියන්නම්. ඉතින් මේ jump JMPT කියන ටෝකන් එකෙන් අපිට මේකෙන් ලැබෙන්නේ මේ සයිට් එක ඇතුලේ. ඉතින් මේ JMPT token එකක USDT වටිනාකම තමයි යාළුවනේ ඩොලර් 1. ඉතින් යාළුවනේ මේ ජම්ප් ටෝකන් එකක් earn කරා කියන්නේ USDT එකක ප්‍රමාණය යාළුවනේ. හරි යාළුවනේ, ඒ වගේම තව ටාස්ක් තියෙනවා යාළුවනේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් උඩම පාර්ට්නර්ස් තියෙනවා. ඉතින් මෙයාලා පාර්ට්නර්ස්ලා තියෙන ටාස්ක් එක කම්ප්ලීට් කළත් ඔයාලට මේක මුදල් earn කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම දැන් ඔයාලට කියන්නම් මේක අපි earn කරන මුදල් අතට ලබා ගන්නේ කොහොමද කියලා. ඒකට යාළුවනේ මේ earning කියන ටැබ් එක ටච් කරගන්න. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මිනිමම් පේ අවුට් එක යාළුවනේ JMPT tokens 0.5ක්. ඉතින් ඒ කියන්නේ යාළුවනේ ඩොලර් 0.50ක මුදලක්. ඉතින් යාළුවනේ මේ ප්‍රමාණය වුණ ගමන් ඔයාලට විඩ්‍රෝල් එක ලබා ගන්න පුළුවන්. ඒකට යාළුවනේ අපි මෙතන වොලට් එකක් කනෙක්ට් කරගන්න ඕනි. ඒකට යාළුවනේ ඔයාලා මෙතන මේ කනෙක්ට් වොලට් කියන තැන ටච් කරගන්න. ඊළඟට යාළුවනේ ඔයාලට Binance wallet එක, MetaMask එක, ඒ වගේ දේවල් ඔයාලට මේකට කනෙක්ට් කරගන්න පුළුවන්. හරි යාළුවනේ මං දැන් මෙතන මේ Trust Wallet කියන එක සිලෙක්ට් කරගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලට Binance account එකක් තියෙනවා, මේ Binance wallet කියන එක සිලෙක්ට් කරගන්න. ඉතින් යාළුවනේ මං මේ Trust Wallet කියන එක සිලෙක්ට් කරගන්නවා. ඉතින් යාළුවනේ මං දැන් මේක PC එකෙන් කරන නිසා යාළුවනේ මෙතන QR code එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. PC එකෙන් කරන අය මේ QR code එක Trust Wallet එකේ ස්කෑනර් එකක් තියෙනවා. ඒකෙන් ඔයාලට ස්කෑන් කරලා මෙතන Trust Wallet එක ඇඩ් කරගන්න පුළුවන්. හරි යාළුවනේ මේ විදිහට මම Trust Wallet account එක මෙතනට ඇඩ් වුණා. ඉතින් යාළුවනේ මෙතන ඔයාලට බලන්න දැන් Connect Wallet කියන බටන් එක අයින් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ දැන් මට මේකෙන් pay out ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලත් මේක Trust Wallet එක හරි Binance Wallet එක හරි මෙතනට link කරගන්න. හරි යාළුවනේ මේ විදිහට තමයි මේක wallet එක කනෙක්ට් කරගන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට JMPT tokens 0.5ක් වුණ ගමන් ඔයාලට මෙතන withdrawal එක ලබා ගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ මේ බෝනස් කෝඩ් කියලා ටැබ් එකක් තියෙනවා, ඒකට එන්න. ඉතින් මේ බෝනස් කෝඩ් එක යාළුවනේ ඔයාලට ඇඩ් කරපුවාම ඔයාලට මේකට ලොග් වෙනකොට බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම මේකේ බෝනස් කෝඩ් එක මේ වීඩියෝ එකෙන් දාන්නම්. ඒ වගේම මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එක කමෙන්ට් සෙක්ෂන් එකේ මේ කෝඩ් එක දාලා තියන්නම්. ඒක ඔයාලට මේකට දීලා වෙලා ඇප්ලයි කරන්න. එතකොට යාළුවනේ ඔයාලට බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි මේ සයිට් එක වැඩ කරන් තියෙන්නේ. මං හිතනවා යාළුවනේ මම මේ සයිට් එක ගැන A to Z ඔයාලට කියලා දුන්නා කියලා. ඉතින් යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයාලට ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඒවා කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම චැනල් එක තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ඕල් දාලා තියාගන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන යන්න පුළුවන්. හරි යාළුවනේ අලුත් වීඩියෝ එක හමු වෙන බලාපොරොත්තුවෙන් දැනට සමු ගන්නවා. තෙරුවන් සරණයි..